හරි අයිබෝන් වේපේ ඉතින් ඕගොල්ලන්ගේ ඊයේ දවසේ පවත්වන්න තිබුණු පන්තිය තමයි අපි අදට දාගත්තේ මොකද ඊයේ විදුලි අකුණු වලින් පොඩ්ඩක් ඉතින් අර කාලගුණ යනාපත් තත්ත්වයක් තිබුණා ඒ වගේම විදුලියත් කීප වරක්ම විසන්දි වුණා නේ අපිට එකපාරකට ඕගොල්ලන්ට තව පාරකට ඉතින් ඒක නිසා ඊයේ දවසේ අපි කරන්න තිබුණු පාඩම අදට දාගත්ත හැබැයි උන්චි ගැටලුවක් තියෙනවා අපේ ගෲප් එකේ ළමයි 8 දෙනෙක් ඉන්නවා අද දෙන්නෙක්ට එන්න වෙලා බැරි වෙලා තියෙන මොකද ඒගොල්ලන්ට වෙන පන්ති එදිලා දින නිසා බය වෙන්න එපා පාඩමේ රෙකෝඩින් එක යනවා රෙකෝඩින් එක ඕගොල්ලන්ට හෙටම අනිද්දාට ඔයගොල්ලන්ගේ ගෲප් එකේ අප්ලෝඩ් කරන එක නිසා බය වෙන්න එපා ඒ කියන්නේ කාට හරි පන්තියට සම්බන්ධ වෙන්න බැරි වුණා නම් එයාලට පස්සේ හරි පාඩම බලන්න පුළුවන් හැබැයි වැඩේ තියෙන්නේ ප්‍රශ්න අහන්න බෑ ඉතින් ඒගොල්ලන්ට නේ පාඩම කරලා ඉවරයි නේද කොට ඔන්න අද අපි මේකක් ආයෙත් කෙනෙක් ආවකෝරේ විශේෂ කාව නේද හරි අද අපි කතා කරන්න යන්නේ පුතේ මේ ඇත්තටම අද පාඩමකට අපට බින්දාගේ වැදගත්කම කරන්න ඕනේ හරි ලේසි පාඩමක් මේ පාඩම ඉවර කරන්න පුළුවන් ඉක්මනටම අපි එදා කතා කරේ කාටසිය තලයේනේ මට කාටසිය තලයේ චනුමි චතුනේනේ චතුනි උත්තර ටික දාලා තිබ්බා මට මතකයි හැටියට මම හැබැයි බලන්න ඕනේ ඔක්කොම ඒ පාඩමකට අපිට ලොකු කාලයක් ගත වුණා මොකද අපි කාටසිය තලයේ අලුත්ම පාඩමක් අලුත්ම හඳුනාගත්ත නේද ගොඩාක් දේවල් කරානේ මේ පාඩම තමයි පුතේ සරල රේඛීය තල රූප නිර්මාණය සරල රේඛීය තල රූප නිර්මාණය ඇත්තටම දැන් අපි සරල රේඛීය තල රූප කියලා පුතේ 6 වසරේදී ඕගොල්ලෝ චතුරස්‍ර ගැන කතා කරා සම චතුරස්‍රය ත්‍රිකෝණාස්‍රය සමාන්තරාස්‍රය මතක ඇති හරි ඔය කොච්චර කතා කළත් අපිට නිර්මාණය කරන්න තියෙන්නේ මෙන්න මෙච්චරයි මේ පන්තියේදී නිර්මාණය කරන්න තියෙන්නේ මෙන්න මෙච්චරයි මොනවද දන්නවද සරල රේඛා ඛණ්ඩයක් නිර්මාණය කිරීම සරල රේඛා ඛණ්ඩයක් දැන් ඔයගොල්ලෝ කල්පනා කරා මේ හපෝස රෝග මහලු කුදයක් ඇයි අඩි කෝදුව තිබ්බා ඇන්ත කොහොමනේ නේද ඔය පුතේ සරල රේඛාව සරල රේඛා ඛණ්ඩයක් කියන්නේ මොකද්ද කියලා අපි ඊළඟට අඳුරගමු හරි ඒක නිර්මාණය කරන්න තියෙනවා ඊට පස්සේ සමපාද ත්‍රිකෝණය නිර්මාණය කරන්න දිනවා පුතේ අපි සරල රේඛීය තල රූප කියලා පාඩමක් කලින් ඉගෙන ගත්තානේ පළවෙනි වාරේ දෙවෙනි වාරේ ඒකෙදී අපි කතා කරනවා ත්‍රිකෝණ වර්ග 3ක් ගැන මතක ඇති ඕගොල්ලන්ට පාදවල දිග අනුව ත්‍රිකෝණ වර්ග 3ක් සමපාද ත්‍රිකෝණය සම ද්විපාද ත්‍රිකෝණය විෂම පාද ත්‍රිකෝණය විෂම ත්‍රිකෝණය කියලා කියන එකට සමපාද ත්‍රිකෝණය පාද තුන දිගින් සමානයි සම ද්විපාද එක්කෙනාගේ පාද දෙකක් සමානයි එක්කෙනෙක් වෙනස් විෂම ත්‍රිකෝණේ පාද තුනේම දිග එකිනෙක වෙනස් පුතේ මතකයි ඕගොල්ලන්ට ඊට පස්සේ ඊට පස්සේ පුතේ මේ පාඩම කරද්දි මම ඔයගොල්ලන්ට කිව්වා මට මතකයි සමපාද ත්‍රිකෝණය කියන එක ඔයගොල්ලෝ අදින්න නිකන් උත්සාහ කරන්න එපා ඉස්සරහට මම මේක කියලා දෙනවා කියලා. මොකද දැන් ඔයගොල්ලෝ මේ පාඩමේදී අපි හිතමු පාදයක දිග සෙන්ටිමීටර 5 ගානේ තියෙන සමපාද ත්‍රිකෝණයක් අඳින්න කියලා තිබ්බා නම් ඔයාලා මොකක්ද කරන්නේ? ඔන්න එක පාදයක් අඳිනවා සෙන්ටිමීටර 5 යටි කොටුව තියෙන අඳිනවා. සෙන්ටිමීටර 5ක් වෙන විදිහට අඳිනවා. හරි? අනිත් පාදෙත් ඔයගොල්ලෝ සෙන්ටිමීටර 5ක් වෙන විදිහට අඳිනවා. හැබැයි පුතේ මේ දෙන්න යා කරාට පස්සේ හරියටම පහයන්නේ හරියටම පහයන්නේ එක්ක පහට වඩා පොඩ්ඩක් අඩුයි එක්ක වැඩි ඒක නිසා පුතේ නිකම් අඩි කෝදුව අපි සරල ධාරය කියලා තමයි අඩි කෝදුවට කියන්නේ මෙතන ඉන්නවාද එයාව තියලා නිකම්ම අපි ත්‍රිකෝණයක් අඳින්නේ නැහැ පුතේ අපිට කවකටවත් භාවිතා කරන්න වෙනවා සමපාද ත්‍රිකෝණයක් අඳින්න දැන් ඕගොල්ලෝ කල්පනා කරයි කවකටුව මෙමය එක හොඳේ කවකටුව භාවිතා කරලා ඔච්චර කරලා අපි කරේ වෘතාඳින එක මෙන්න අද ඉඳන් ත්‍රිකෝණ අඳින්නත් කවකටුව ඕන වෙනවා කියලා. ඕ ත්‍රිකෝණ අඳින්නත් කවකටුව ඕන වෙනවා. එහෙනම් ඔන්න අපේ පළවෙනි නිර්මාණය තමයි අපේ පාඩමේ සරල රේඛා ඛණ්ඩයක් නිර්මාණය කිරීම. දෙවෙනි නිර්මාණය තමයි පුතේ අපේ සමපාද ත්‍රිකෝණයේ නිර්මාණය කිරීම. සමපාද පාද තුනේම දිග සමාන වෙච්ච ත්‍රිකෝණයේ නිර්මාණය කිරීම. අපේ තුන්වෙනි නිර්මාණය තමයි පුතේ සවිදි ෂඩාශ්‍රය නිර්මාණය කිරීම. ඔයාලට මතකද මේ සවිදි කියන වචන ගැන සවිදි. මම කලින් කියලා දුන්නා. ත්‍රිකෝණයක පාද තුනම දිගින් සමාන වෙලා කෝණ තුනක් විෂමත්වයෙන් සමාන නම් අපි යාට කියනවා සවිදි ත්‍රිකෝණයක් කියලා. සමපාද ත්‍රිකෝණය කියන්නේත් එයාටම තමයි. චතුරස්‍රයක පාද හතරම දිගින් සමාන වෙලා කෝණ හතරම විෂමත්වයෙන් සමාන වුණොත් එයාට තමයි අපි කියන්නේ සවිදි චතුරස්‍රය කියලා. සම චතුරස්‍රය කියන්නේත් මෙයාටම තමයි. පංචාශ්‍රයක පාද පහක් තියෙන තල රූපයට අපි කියුවේ පංචාශ්‍රය කියලානේ පුතේ. පංචාශ්‍රයක
පාද පහම දිගින් සමාන වෙලා මේ කෝණ පහම විශාලත්වයෙන් සමාන වුණොත් අන්න එයාට තමයි අපි කියන්නේ සවිධි පංචාශ්‍රය කියලා. මෙයා තමයි සවිධි පංචාශ්‍රය. උතේ ෂඩාශ්‍රයක ෂඩාශ්‍රයක පාද හයම දිගින් සමාන වෙලා කෝණ හයම විශාලත්වයෙන් සමාන වුණොත් අන්න එයාට තමයි අපි කියන්නේ සවිධි ෂඩාශ්‍රය කියලා. අවතරින් එහාට මම කිව්වා තව ගණවස්තු තියෙනවා දෙ සප්තාශ්‍රය අෂ්ටාශ්‍රය නවාශ්‍රය දසාශ්‍රය කොහොම කොහොම යනවා මේ ගණවස්තු මේ ගණවස්තු මේ සෝරි තල රූප මොදි මෙතනින් එහාට තව තල රූප තියෙනවා තව තල රූප ඕන තරම් තියෙනවා ඒ ඕනම තල රූපයක පාද සියල්ල දිගින් සමාන වෙලා කෝණ සියල්ල විශාලත්වයෙන් සමාන වුණු අන්න එයාලට අපි කියනවා සවිධි තල රූප කියලා සවිධි තල රූප එතන මතක තියාගන්න සවිධි ත්‍රිකෝණය සමපාද ත්‍රිකෝණය කියන්නේත් මෙයාටමයි සවිධි චතුරාශ්‍රය සමචතුරාශ්‍රය කියන්නේත් මෙයාටමයි සවිධි පංචාශ්‍රය වෙන නමක් නෑ මෙයාට සවිධි ෂඩාශ්‍රය මෙයා තමයි අද අපි නිර්මාණය කරන්නේ අද අපි මෙයාවත් ඉගෙන ගන්නවා මෙයාවත් ඉගෙන ගන්නවා මේගොල්ලන් ඉගෙන ගන්න නේද මේ දෙන්නව නිර්මාණය කරන්න ඉගෙන ගන්නවා ඒ වගේම සරල රේඛා ඛණ්ඩයක් නිර්මාණය කරන්නත් ඉගෙන ගන්නවා හරි හරි පුතේ එහෙනම් ඔන්නයේ නිර්මාණ තුන තමයි අපේ පාඩම පුරාවටම තියෙන්නේ අපිට හරි ඉක්මනට මත පාඩම ඉවර කරන්න පුළුවන් හැබැයි පුතේ මේ නිර්මාණ වලට අපිට ගන්න පුළුවන් සරල ධාරය ගන්න පුළුවන් මම ගත්තේ මීටර කෝඩුවක් ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ කාකටු පෙට්ටියේ තියෙන අර සෙන්ටිමීටර 15ක් එහෙම නැත්නම් අපි කියනවා අඩි භාගයක් දිග අඩි කෝඩුව ගන්න කෝඩුව ගන්න ඒකට තමයි සරල ධාරය කියන්නේ ඊට පස්සේ කවකටු ඕනේ පැන්සල ඕනේ පෑනෙම මුකුත් ලියන්න එපා නෝට් එක ලියපන් කියච්චා හරි පුතේ ලියමු මෙහෙම මාතෘකාව ලියන මුලින්ම සරල රේඛීය තල රූප නිර්මාණය කියලා ලියන්න පුතේ තරුවක් දාලා වාක්‍යයක් ලියන්න මේ සඳහා සරල ධාරය කවකටුව හා පැන්සල භාවිතා කරමු. සරල ධාරය කවකටුව හා පැන්සල භාවිතා කරමු. ඊළඟ රූපෙ ලියන්න මෙහිදී දී ඇති තොරතුරු වලට අනුව යටි තොරතුරු වලට අනුව සරල රේඛා ඛණ්ඩයක් සමපාද ත්‍රිකෝණයක් හා සවිධි ෂඩාශ්‍රයක් නිර්මාණය කරමු. සරල රේඛා ඛණ්ඩයක් සමපාද ත්‍රිකෝණයක් හා සවිධි ෂඩාශ්‍රයක් නිර්මාණය කරමු. උදේ දැන් ඔය තුනේ විතර අපේ පාඩමටම තියෙන්නේ මුල්ම මාතෘකාව ලියන්න. සරල රේඛා ඛණ්ඩයක් නිර්මාණය කිරීම. සරල රේඛා ඛණ්ඩයක් නිර්මාණය කිරීම. සරල රේඛා ඛණ්ඩයක් නිර්මාණය කිරීම. හරි. ඔන්න හොඳට අහන්න ඉන්න පුතේ. දැන් අපි බලමු. සරල රේඛාවක් කිව්වට පස්සේ මේ ඕගොල්ලෝ අනිවාර්යව තියලා මෙහිම රේඛාවක් ගන්නකොට ධාරෙදි අපි ඔකට කියනවා සරල රේඛාවක් කියලා. මේක රේඛාවක්.
ඛණ්ඩයක් කියන්නේ කොටසක් කියන එක. මම කිව්වොත් සෙන්ටිමීටර 5ක් දිග සරල රේඛා ඛණ්ඩයක් නිර්මාණය කරන්න කියලා මේ රේඛාව මත සෙන්ටිමීටර 5ක් පරතරයේ ඉඳින විදියට ලක්ෂ දෙකක් ලකුණු කරලා මෙන්න සෙන්ටිමීටර 5ක් දිග සරල රේඛා ඛණ්ඩයම පෙන්වුවා මේක නිරූපණය කරා. හරි? මෙහෙම දුන්නොත් AB සමානයි සෙන්ටිමීටර 5ක් වන පරිදි සරල රේඛා ඛණ්ඩයක් නිර්මාණය කරනවා. එතකොට මෙහෙම රේඛාවෙන්ද සෙන්ටිමීටර 5ක් පරතරයේ තියෙන විදියට ලක්ෂ දෙකක් ලකුණු කරා එක පැත්තක A ලියුවා අනිත් පැත්තේ B ලියුවා. මේ තියෙන්නේ AB සරල රේඛා ඛණ්ඩය. මේ තමයි AB සරල රේඛා ඛණ්ඩය. ඛණ්ඩය නෙවෙයි ඛණ්ඩය. පුතේ. හරි. මෙන්න මේ ලක්ෂ දෙක ලකුණු කරාම මම දෙපැත්තේ. අන්න නිගන්නේ ලකුණු කරේ. ඒගොල්ලෝ හිතනදි අර නිගන්නේ නේ අඩි කෝතු අරගෙන බිඳුව ගාවින් එක ලක්ෂයක් ලකුණු කරා පහ ගාවින් අනිත් ලක්ෂ ලකුණු කරා ඔන්න පහයි හරියට. එහෙම නිර්මාණය කළා හරියන්නේ නැහැ පුතේ. සරල රේඛා ඛණ්ඩයක් නිර්මාණය කරද්දී අපි මෙන්න මේ සෙන්ටිමීටර 5 කියන පරතරය ලකුණු කරන්න කවකටුව භාවිත කරනවා. කවකටුව. ඉතින් ඕගොල්ලෝ හිතයි මොකටද මේ කවකටුව සෙන්ටිමීටර 5නේ තියෙන්න ඕනේ අඩි කෝතුව තිබ්බ මෙතන ඉරක් යන්න මෙතන ඉරක් යන්න. එතකොට පහ හරිනේ කියලා ඔයාලා හිතයි. එහෙම හරියන්නේ නැහැ පුතේ. ඔයා නිර්මාණය කරපු එක ඔයාලා ලකුණු දෙන සර් හරින ඉස්සරිනේ බලන්නේ. ඒ බලනකොට එයා බලනවා ඔයා නිකම්ම මේ වගේ ලක්ෂ දෙකක් ලකුණු කළාද එහෙම නැත්නම් කවකටුව භාවිත කළාද මේක ලකුණු කරලා තියෙන්නේ කියලා ඔයාලට ලකුණු දෙන පේපර් එක බලන සර් හරින ඉස්සරි බලනවා. එයාට පුළුවන් කියන්නේ මේක දැක්ක ගමන් මේ නිකම්ම ඇඳපු ලක්ෂ දෙකක්ද නැත්නම් කවකටුව භාවිත කරලා ඇඳපු ලක්ෂ දෙකක්ද කියලා. දැන් අපි බලමු කොහොමද කවකටුවෙන් මේක අඳින්නේ කියලා. මෙන්න මෙහෙමයි පොතේ. හොඳට අහන් ඉන්න. මම මුලින්ම කියනවා අපි ගමු මෙන්න මේ උදාහරණය. හරි? අපි ගමු සෙන්ටිමීටර 6. සෙන්ටිමීටර 6 දිග AB සරල රේඛා ඛණ්ඩය. AB සරල රේඛා ඛණ්ඩය නිර්මාණය කරමු. හරි? අපි දන්නවා ලක්ෂයක් නම් කරන්නේ තනි අකුරකින් රේඛා ඛණ්ඩයක් නම් කරන්න අකුරු දෙකක් ඕනේ කෝණයක් නම් කරන්න අකුරු තුනක් ඕනේ අපි කෝණ පාඩම මගහැරලානේ ආවේ කෝණ පාඩම මම ඔයගලන්ට කතා කරන්න ඉස්සරහට හොඳේ කෝණ පාඩම මම අනිවාර්යයෙන් ළඟදීම කතා කරන්න දැන් අලුත් ළමයි තිබෙන දෙකුත් ඉන්න නිසා අපේ මේ අපේ ගෲප් එකේ ඉදී 8 දෙනායිනේ දැන් අදවල දැන් මේකට 10ක් කියනවා විහන්සක් නැතුවනේ විහන්ස ඇවිල්ලක් නැහැ තානේ අභියන්තර බන්තියක් කිව්වා හරි අද මොකක් අපි අමතර දවසන්නේ දාගත්තේ එතකොට ඔන්න සෙන්ටිමීටර 6ක් දිග AB සරල රේඛා ඛණ්ඩය නිර්මාණය කරන්න හදන්න. මුලින් පුතේ මෙහෙමයි කරන්න වෙනවා. අඩි කෝතුව අරගෙන, ඔයාලගේ සරල ධාරය අරගෙන, ආගේ පොතේ සෙන්ටිමීටර 6කට වඩා වැඩිය කියලා හිතෙන දුරක් දිගක් තියෙන මේ වගේ රේඛාවක් අඳින. මේක රේඛාවක්. රේඛා ඛණ්ඩයක් නෙමෙයි. වඩ නිර්මාණය කරන්න පුළුවන් නේ. මේක 6කට වැඩි කියලා හිතෙන්න තමයි යන්නේ. ඊට පස්සේ දෙවනි පියවර ගන්නව කවකටුව අතට අරගෙන කවකටුවේ තුඩයි පැන්සල් තුඩයි අතරට ගන්නවා පුතේ සෙන්ටිමීටර 6 කියන පරතරය. ඒ කොහොමද ගන්නෙ? ඉස්සරනම්. ඉස්සර කියන්නේ දැන් මට පේන මෙතන චමෝත් ඉන්නවා. චමෝත්ලගේ අයියා ඉගෙන ගන්න කාලේ. තෙනුලි ඉන්නවා. තෙනුලිගේ අක්කලා ඉගෙන ගන්න කාලේ. තව කවුද මෙතන ඉන්නේ අපේ පරණ ගෝලිය? කවුරුවත් නැහැ නේ. ඒ දෙන්න තමයි ඉන්නේ. දැන් ඒගොල්ලෝ ඉගෙන ගන්න කාලේ සරල ධාරය අරගෙන පොතේ කොහේ හරි තැනක මෙහෙම තියලා මේකේ බිංදුව තියෙන තැනයි බිංදුව තියෙන තැනයි පහ ගත්තොත් නම් ඉතින් කුටි ඩ්‍රයිව් එකේ මම ඔබට බෝඩ් එකේ පේන්නේ නැහැ නේ. මහන්නේ 6 ගත්තොත් බෝඩ් එකේ පේන්නේ නැහැ. මං ගන්නම් 60 බිංදුව තියෙන තැනයි 60 තියෙන තැනයි ලක්ෂ දෙකක් ලකුණු කරලා පස්සේ මෙයාව පැත්තකට දාලා ඒ ලක්ෂ දෙක අතර පරතරය කවකටුවට ගන්න කියලා තමයි ඉස්සර ඒගොල්ලන්ගේ සිලබස් එකේදී කිව්වේ. හැබැයි දැන් අලුත් සිලබස් එකේ කියනවා මෙන්න මෙහෙම සරල ධාරය ගන්න කවකටුව ගන්න සරල ධාරයේ බිංදුව තියෙන තැනට කවකටුවේ තුඩ තියන්න හරියටම බිංදුව තියෙන තැනට කවකටුවේ තුඩ තියන්න පැන්සලේ තුඩ මේ වගේ සෙන්ටිමීටර 6 තියෙන තැනට අරන් දැන් මම ගේනවා 60 තියෙන තැන මොකද 6ක් ගන්නට බෑ නෑනේ ඔයගොල්ලන්ට බෝඩ් එකේ ඔයාලා ගේනෝනේ 6 තියෙන තැන මෙන්න මෙතන දැන් එතකොට කවකටුවේ තුඩ තියෙන්නේ බිංදුව ගාව පැන්සලේ තුඩ ගේන්නෝනේ පුතේ 6 ගාව සෙන්ටිමීටර 6 කියන ඉරිකැලක් තියෙන ඔයගොල්ලෝ දන්නවා එතන තමයි ගේන්න ඕනේ හරියට. එතකොට දැන් ඔයා දන්නවා මේ දෙන්න අතර පරතරය
පරතරය. මේ දෙන්න අතර පරතරය තියෙනවා පුතේ සෙන්ටිමීටර කීයක්ද 6ක්. දැන් මගේ නම් 60ක් තියෙනවා. 6ක් තියෙනවා. ඊට පස්සේ මොකද දන්නවද කරන්න? මෙන්න මේ. ඔයා මේ අඳපු රේඛාවේ එක පැත්තකට මෙහෙම ලක්ෂණයක් පැන්සලෙන් ලකුණු කරනවා. මේක මෙහෙම. ලකුණු කරලා එතනින් ලියනවා A කියලා. A. ඊට පස්සේ කවකටුවේ තුඩ පැත්ත තියෙනවා A ලක්ෂයට. අනිත් පැත්ත මෙන්න මෙහෙම කුංචි වෘත්ත චාප කොටසක් හදිනවා. එතන ලියනවා B කියලා. මේ රේඛාවට යටින් ලියනවා සෙන්ටිමීටර 6 කියලා. මේ ඔක්කොම පැන්සලෙන් ලියන්න. ඔන්න සරල රේඛා ඛණ්ඩයක් ලකුණු කරා. හැබැයි කවුරු හරි නිකම්ම මේක අඩි කෝඩුවෙන් ලකුණු කළා නම් පේපර් එක බලන සැරේට හරි විස්තර එක පේනවා, දැනෙනවා, තේරෙනවා. එකක් මතක තියාගන්න. හරි? ඊට පස්සේ මෙන්න මෙහෙම. තවත් ක්‍රමයක් තියෙනවා මේක අරගෙන. හරි? හරි කැඩි කැඩිලු වෙන්නේ කීප දෙනෙක්ට මොකද දන්නවද හේතුව දැන් යුට්ටකට කලින් 10 වසරයක් කල අයියාගේ පන්ති ඉවර කරේ ඒගොල්ලෝ ගණන් හදා දෙනවා මගේ WhatsApp එකට මේ මම දීපු ගණන් ටික WhatsApp එකට ගණන් හදපුව දානකොට තමයි රවුටරේ ටිකක් slow වෙන්නේ හරි හරි පුතේ ඔන්න බලන්න අනිත් ක්‍රමය මෙන්න මේක පුතේ අර කලින් වගේම තමයි සරල රේඛාවක් අඳිනවා මේ සරල රේඛාවක් අඳින මේක සාමාන්‍යයෙන් සෙන්ටිමීටර 6කට වඩා වැඩි කියලා නිමානික දුරක් තමයි ගන්න ඇඳ ඇඳලා අර කලින් වගේම පුතේ ඔයා කවකටුවට ගන්නවා සෙන්ටිමීටර 6 මේ විදිහට සරල ධාරය භාවිතා කරලා බිංදුව ලක්ෂයකට කවකටුවේ උඩ තියලා හරි බිඳුව ගාවට කවකටුවේ තුඩ තියලා මෙහිම පහල සෙන්ටිමීටර 6 ගාවට කවකටු පැන්සලේ තුඩ අරගෙන මේ විදිහට සෙන්ටිමීටර 6ක් ගන්න. දැන් මෙතන සෙන්ටිමීටර 6ක් තියෙනවා. අරගෙන මේ පැත්තේ මෙතනදි මම ලක්ෂයක් ලකුණු කරානේ. ලක්ෂයක් ලකුණු කරලා එතන තුඩ තියලානේ මේ පැත්තෙන් චාපයෙන් දෙ. මම දැන් කරන්නේ මේ පැත්තේ ලක්ෂයක් ලකුණු කරන්නේ නැහැ පුතේ. මේ පැත්තේ ලක්ෂයක් ලකුණු කරන්නේ නැහැ. මේ රේඛාවේ නිකම් මේ පැත්තෙන් තියලා මෙහෙම කවකටුවෙ උඩ මෙහෙම තියලා පැන්සල් තුඩෙන් අනිත් පැත්තෙ මෙහෙම කුංචි වෘත්ත චාප කොටසක් හදලා තියෙනවා. නේද? ඇඳලා. දැන් මේ පැත්තේ මුකුත් ලකුණු වෙලා නැහැ. කවකටුවෙ උඩ ආරයි යනවා මේ පැත්තට. දැන් කවකට මේ පැන්සල මොනේ? මේ පැන්සල මේ රින් එකක් දාලා දෙන පැත්තේ පැන්සල. මේ පැත්තට කවකටුව උඩ හොනේ. මුලින් මෙහෙම නේද? ඊට පස්සේ මේ පැත්තට කවකටුවෙ උඩ තියලා පැන්සල් තුනේ මේ පැත්තේ අර වගේම කුංචි මේ වගේ චාපයක් හරි වෘත්ත චාප කොටසක් ගන්න. හරි. දැන් එක පැත්තකට යනවා පුතේ A කියලා. අනිත් පැත්තේ යනවා B කියලා. මෙයා සෙන්ටිමීටර 6. මේ ක්‍රම දෙකම අඳින්න පුළුවන්. එක්ක එක පැත්තක් ලක්ෂයෙන්ම නිකන් ලකුණු කරලා අනිත් පැත්ත කවකටුවෙන් ලකුණු කරන්න ඕනේ. නැත්නම් දෙපැත්තම කවකටුවෙන් ලකුණු කරලා තියෙන්නේ. පැහැදිලි නේද? හරි. පියවරෙන් පියවර ලියමු මේක. ලියන්න පළවෙනි පියවර. ගොඩක් නෝට් එක ලියන්න ඕනේ පළවෙනි පියවර සරල රේඛාවක් අඳින්න මුලින්ම කරේ ඒකනේ සරල රේඛාවක් අඳින්න සරල රේඛාවක් අඳින්න දෙවනි පියවර කවකටු තුඩ සරල ධාරයේ කවකටු තුඩ සරල ධාරයේ බිඳුව මත තබා පැන්සල් තුඩ සෙන්ටිමීටර 6 වෙත ගෙන යමි. පැන්සල් තුඩ සෙන්ටිමීටර 6 වෙත ගෙන යමින් කවකටු තුඩ
pensal tudak atarata. Kawakattu tudak pensal tudak atarata. Sentimeter 6 ka paratare laba ganna. Kawakattu tudak pensal tudak atarata sentimeter 6 ka paratare laba ganna. Ilang piyawar ema paratare ihata oba nirmanaya kala ema paratare ihata oba nirmanaya kala Sarala rekawa mata lakunu karanna. Sarala rekawa mata lakunu karanna. Naththam salakunu karanna. Ema parataraya ihata oba nirmanaya karana lada sarala rekawa mata salakunu karanna. E salakunu karana vidhiya ithin man denna yanne ne. Iko guru danna ane, koma dagale, me deka me anda ganna, dan me vidhiya dikale, me tuna nikama pensalen lakshayak lakunu karala, etana kawakatuwe tuda diyala, sentimeter 6 me patta nikama mehema chapayanda, meten dikale, me patta nikan kawakatuwe tuda diyala me chapayanda, e chapaye katena dana menna metana kawakatuwe tuda diyala me patten chapayak karana. Mataka thiyaganna, oya rekawa, A akura, B akura, 6 okkoma pensalen liyanna, ikmak karana. Dekam yang tegak. Hari, dengan otot di ogolan itu dengan puluan sentimeter, hatarak diga sarla reka akan deh, ak sentimeter, haya itu dasama paham diga, udah dana ini dasama kan? Hari, kawat teka, dengan otot manggil we. Memang ada kau tuh di ini. Man nontekin itu nih, kawakatu ini udah ya, sarla dare, bintu sama tetap apa aja lah. Bintu sama tetap apa diwah, mau metenah tuh tiang nih. Nenek, mana mau irikal lagi nih, mau bintu tuh tiang kan? Mau tiang nih itu dasar kayak lakukan kalau ang, metenah tamai, kawakatu itu tiang nih, bintu sama tiang nih, mau metenah tiang nih, oke? Sama orang ini mulen tiang nih, orangnya mat be, bintu ane nih, bintu tamai, bintu ada dare nih, mau irikal apa tamai tiang nih, oke? Ibu untuk mata ke tiang kan, bintu sama tiang mau udah kayak warata kan nih? Hari. Nam sarala reka khandaya hari ne ona sarala reka khandaya hari den liyanna samapada trikonaya nirmanaya devani matrukawa samapada trikonaya nirmanaya
ලියන්න යටතේ පුංචි පුංචි වාක්‍යයක් ලියමු සමපාද ත්‍රිකෝණය ගැන පාද තුනේම පාද තුනේම දිග එකිනෙක සමාන වූ පාද තුනේම දිග එකිනෙක සමාන වූ ත්‍රිකෝණය ත්‍රිකෝණය සමපාද ත්‍රිකෝණය වන අතර සමපාද ත්‍රිකෝණය වන අතර සමපාද ත්‍රිකෝණය වන අතර එය සවිධි බහුවශ්‍රයකි එය සවිධි බහුවශ්‍රයකි පාද තුනේම දිග එකිනෙක සමාන වූ ත්‍රිකෝණය සමපාද ත්‍රිකෝණය වන අතර එය සවිධි බහුවශ්‍රයකි අපි උදාහරණයක් ගමු මෙහෙම පාදයේ දිග සෙන්ටිමීටර 5ක් වූ ABC සමපාද ත්‍රිකෝණය මෙන්න මේක තමයි අපි හදන්නේ පාදයක දිග සෙන්ටිමීටර 5ක් වෙච්ච ABC සමපාද ත්‍රිකෝණය තමයි අපි නිර්මාණය කරන්න යන්නේ. ඒ කියන්නේ එක පාදයක් සෙන්ටිමීටර 5යි. පාද තුනම පහතරන්නේ තියෙනවානේ සමපාද වෙන්න ඕනේ. ඇත්තටම ගත්තොත් පුතේ කලකටුව නැතුව මේක ලේසියෙන් අදින්න බෑ. පුළුවන් අය ඉන්න කණාවට අපි කියන කණාවට අදිනවා කියලා. කණා ෂොට් එකක් ගමන් අදින්න පුළුවන් අය ඉන්නවා. නමුත් ඒ දශමයක් හරි වෙනස් වෙනවා. පොඩ්ඩක් හරි වෙනස් වෙනවා. හැබැයි කලකටුව භාවිත කරලා පුතේ පොඩ්ඩක්වත් වෙනස් වෙන්නේ නෑ. පොඩ්ඩක්වත් වෙනස් වෙන්නේ නෑ. මොන බලන්න අදින්න විදිහ මුලින්ම පියවරෙන් පියවර හන්නේ ශවීන් මුලින්ම අපි අර කලින් වගේම සරල රේඛාවක් ඇඳගමු රේඛාව මේක බොහෝ විට සෙන්ටිමීටර 5ට වඩා වැඩි වෙන්න තමයි අඳින්න බොහෝ විට මේ කොහොමවත් සෙන්ටිමීටර 5ට වඩා වැඩි වෙන්න අඳින්න ඇඳලා කවකටුවට ගන්නවා පොතේ සෙන්ටිමීටර 5 කියන පරතරය කවකටුවේ තුලත් පැන්සල් තුලත් අතරට ගන්නවා සෙන්ටිමීටර 5 මම ගත්තා ඉතින් මීටර පොදු වෙන නිසා පහණය මම 50ක් ගත්තා. 5ක් ගත්තොත් ඔයගාට බෙර මොකද ඒ දෙන්නේ. මෙන්න මෙච්චර විතර හිංචි කපේ. හිංචි කෝණයක් ඇඳේ වැඩන්නේ. හරි? ගත්තා. දැන් මගේ කවකටුවේ තියෙනවා සෙන්ටිමීටර 5ක්. 5ට වැඩි නැද? ඔබලගේ තියෙනනේ 5ක්. මේ දෙන්න අතර පරතරය. ඊට පස්සේ මොකද කරන්න පුතේ? ඔයාලට පුළුවන් මේකේ සෙන්ටිමීටර 5ක් දිග රේඛා ඛණ්ඩයක් ලකුණු කරන්න. දැන් ඔයා දන්නවනේ රේඛා ඛණ්ඩයක් ලකුණු කරන්න. ඒ කොහොමද? මේක එක පැත්තකට මෙහෙම ලක්ෂයක් ලකුණු කරා කැන්සලින් ඒ ලක්ෂය මත කවකටුවේ තුඩ තිබ්බා අනිත් පැත්තෙන් මේ විදිහට පුතේ මෙහෙම සෙන්ටිමීටර 5 ලකුණු කරා දැන් මේ රේඛා ඛණ්ඩය සෙන්ටිමීටර 5යි මම මෙතන ලියනවා සෙන්ටිමීටර 5යි ඔන්න ඊළඟට තාම මේ දෙන්න අතර තියෙනවනේ සෙන්ටිමීටර 5 තාම මේක වෙනස් කරේ නෑ වෙනස් වුණේ නෑ දැන් පුතේ මේ ලක්ෂ දෙකක් තියෙනවනේ දෙපැත්තේ මෙතනයි මෙතනයි මම මෙන්න මෙතන කවකටුවේ තුඩ දිනවා හරියටම මේ කැපෙන තැන මෙන්න මෙතන කවකටුවේ තුඩ තියලා මෙන්න මේ විදියට පොඩි ඉහළින් නැදිනවා මෙන්න මෙන්න ඡාපයක් ඡාපයක් කියන්නේ මොකද දන්නවද වෘත්ත කොටස දැන් කවකටුවේ මම මෙහෙම සම්පූර්ණයෙන්ම වටයක් යනකොට රවුමක් මේ වෘත්තයක් නේ ඇඳෙන්නේ මේ වගේ වෘත්තයකින් කෑල්ලකට කොටසකට තමයි ඡාපයක් කියන්නේ මම මෙතන කවකටුවේ තුඩ තියලා ඇඳ උදේ මෙහෙම ඡාපයක් දැන් පොඩ්ඩක් හිතන්න මෙන්න මෙතන ඉඳන් මම සෙන්ටිමීටර 5ක් කරන්නේ පුතේ ඇන්දේ මම සෙන්ටිමීටර 5ක් කරන් ඇන්ද නිසා මෙතන ඉඳන් මෙතෙන්ට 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 මේ කොතෙන්ට ගත්තත් සෙන්ටිමීටර කීයක් තියෙන්නේ 5යි 5යි එදිනේ තාමත් මේකේ තියෙන්නේ 5 හොඳේ තාම වෙනස් වෙන්නේ නැහැ තාම 5 තියෙන්නේ ඊට පස්සේ කවකටුවේ උඩ තියන්න මෙතෙන්ට මේ පැත්තට මෙන්න මෙතෙන්ට කවකටුවේ උඩ තියන්න තියලා මේ උඩින් යනපු ඡාපයේ කැපෙන්න කැපෙනවට අපි කියනවා ඡේදනය වෙනවා කියලා. කැපෙන්න තවත් ඡාපයක් අඳින්න මෙන්න. එහෙනම් මෙතන ඉඳන් මේ ඇඳපු ඡාපයේ ඕනම තැනකට තියෙන පුතේ සෙන්ටිමීටර 5යි.
මේ දැන් අඳපු චාපේ ඕනම තැනකට තියෙන සෙන්ටිමීටර 5යි. දැන් ඕගොල්ලන්ට දෙයක් තේරෙන ඔබ දිහා බලුවහම මොකද්ද? මේ චාප දෙක කැපෙන තැන තියෙනවා මෙන්න මෙතන. මේ කැපෙන තැන මෙන්න මෙතන. මෙතෙන්ට මේ චාපේ මත තියෙන නිසා ලක්ෂ්‍ය මෙතන දුරු සෙන්ටිමීටර 5යි. මේ චාපේ මත තියෙන නිසා මෙතන දුරු සෙන්ටිමීටර වියදුරු දෙක 5යි. දැන් මොකද්ද ඔයා කරන්නේ? උදේ මේ ලක්ෂ්‍ය මෙන්න මේ ලක්ෂ්‍ය යා කරන්න හදනවා. මම යා කරනවා. අමාරු මෙන්න මේ මුදුනට යා කරනවා. එතෙන්ට නෙමෙයි යා කරන්නේ මේ කැපෙන තැනට. මේ පැත්තත් යා කරන්න මෙතෙන්. මම යා කරනවා. යා කරලා මැනලා බලන්න උදේ අනිවාර්යෙන් අනිවාර්යෙන් උදේ මේ රේඛාවත් සෙන්ටිමීටර 5යි මේ රේඛාවත් සෙන්ටිමීටර 5යි. උදේ පැත්තම සෙන්ටිමීටර 5 ගන්න තියෙනවා. දැන් සමහරක් අය මං කියුවේ මේක යා කරන්නේ මෙන්න මෙතෙන්ට යා කරන්නේ මෙන්න මෙතෙන්ට. එහෙම හරියන්නේ නැහැ. මේ රේඛාව කැපෙන තැනට යා වෙනවා. මේ සමපාද චතුර්භුජය. ඊට පස්සේ නම් කරන්න පුතේ නාම නමක් දීලා තියෙනවානේ ABC කියලා. එක ලක්ෂයේ A අනිත් එකේ B අනිත් ලක්ෂයේ C. මේ හැම දෙයක්ම කරන්න ඕනේ දැන්සල. ගොඩක් ළමයි ඉන්නවා කරලා ඉවර වෙලා වැඩක් නැහැ කියලා. මේ වැඩිපුර තියෙන ගෑනි මකලා ගන්න. මේ මෙව මකලා ගන්න. මේ චාප මෙව මකන්න. මෙව මකන්න එපා. ඔවා හොම්ම තියෙනවා. පේපර් එක බලන සර් හරි මිස් හරි ඔයා මේක හරියට අඳ කියලා තීරණය කරන්නේ ඒ කොටස් තියෙන කොට තමයි. පැහැදිලි නේද? හරි. ඉස්සල මේක ඇඳලා ඉන්න. ඊට පස්සේ දෙන්නම් පියවර වලට කියන්න. ඉස්සලම ආදී. මතකයි ට්‍රැන්ස්ලේන් ඔක්කොම වැඩ ටික තියෙනවා.
hari deh kawan ini barang dana barang mau kayak gila chat tekan deh barang ini chatungan ini barang ini sama otomatis ada guru ke foto ekat dana di mandai. Jamu itu mana punca, ulah penuh deh jamu itu makan dana deh. Nih ya tinggal tadi na reka, hari itu mau kemudian jamu itu paham ende. Ani maring mulim reka, enda lah. Ini reka ini paham ke kandai ya pengkian, tapi ani maring dekat terpotong kiri kiri hilang dia nolong deh. Mulim mau paham itu lama di mana baik kan sa? Eope kemudian mati adu adu dek ke eope ni sa ane. Api liam meh meh ati liam na kawat daruek kewala tiyama au dabbe yagit me yata me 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 reka hariyatama paha dinne kohomath danne matawath me me hariyata paha kenna dinne de patten poddak hari me wage eliyata killa dino tiyennone me yagit tiyena hariyatama paha shawin neda liyanna puthe Palamua, palamua, sentimeter pahat diga, sarla reka ande adin. Palamua, sentimeter pahat diga, sarla reka ande adin. Ilang taruh ya. Kawat kartu tudat, pensel tudat, atara parah tera. Kawat kartu tudat, pensel tudat, atara parah tera ya. Sentimeter paha. Sentimeter paha. Noenasa tabagani min, emma reka khandaye, depasa, depasa. Cedana laksha mata. Mereka orang ini ced, kapan orang ini cedana ini? Mereka ini cedana laksha mata. Kawakatu tudat apa? Kawakatu tudat apa? Ek pasakin. Ikan ini ada petak tino, udah petak tino, deh petting ikan petak, mang udah petak tamai itu orang ini. Ek pasakin. Cedanya mana paridi? Cedanya mana paridi? චේදනය වන පරිදි චාප දෙකක් අඳින්න චාප දෙකක් මේ දිනේ අඳලා හරි ඊට පස්සේ ඊළඟ රූල එම චාප චේදනය වන ලක්ෂය Emma capa cedane mana laksh? Cedane mana kian aku dek apa nama tu? Mende emma capa cedane mana laksh? Mul sarlareka khande depas. Mul sarlareka khande depas.
ලක්ෂ සමග යා කර ලක්ෂ සමග යා කර සමපාද ත්‍රිකෝණය ලබා ගන්න සමපාද ත්‍රිකෝණය ලබා ගන්න සමපාද ත්‍රිකෝණය ලබා ගන්න හරි උදේ දැන් ඕගොල්ලෝ ඇඳපුවා ඒ මන් දැක්ක අඩුපාඩු තමයි මේ කියන්නේ මට එව්වා ශවීන් එව්වා චමෝත් එව්වා ශහේලි එව්වා තව කවුද එව්වේ ඔ කීප දෙනෙක් එව්වා මේ හැමෝගෙම තියෙච්ච අඩුපාඩුවක් වම් මේ කියන්නේ මෙන්න මෙහෙම බලන්න දැන් මම මොකද්ද මුලින්ම කිව්වේ ඕගොල්ලන්ට මුලින්ම කිව්වේ පහකට සරල රේඛාවක් අඳින්න මුලින්ම රේඛාවක් අඳින්න ඒක පහකට වඩා වැඩි කියලා හිතන දුරක් තමයි තියෙන්නේ. ඔකේ පහකට වඩා වැඩි දුරක් වෙන්න ඕනේ අනිවාර්යයෙන්. ඊට පස්සේ කවකටුවට සෙන්ටිමීටර 5 ගන්න. 5ක් ගත්තා. කවකටුවට. අඩි ගෝලුවෙන් තමයි ගත්තේ. අරගෙන මෙයාමත මුලින්ම සෙන්ටිමීටර 5 රේඛා ඛණ්ඩය ලකුණු කරන්න. කොහොමද ලකුණු කරේ? ක්‍රම දෙකක් ගන්න. එකක් තමයි මේ පැත්තෙන් පැන්සලෙන් ලක්ෂයක් ලකුණු කරලා එතෙන්ට කවකටුවේ දුර තියලා මේ පැත්තෙන් ඡාපය අදින එක. එහෙම නැත්නම් මේ පැත්තෙන් නිකන් කවකටුවේ දුර තියලා මෙතෙන් ඡාපයක් යද්දා එයාගේ මත කවකටුවේ තුල තියෙන මේ ඡාපයක් ඇන්ද ඡාපයක් කියන්නේ මුත්ත කොටස කොහෙන්ද එතකොට මෙන්න දෙකක් දැන් මේ මේ රේඛා ඛණ්ඩයක් ඇඳෙන්නේ මේ රේඛා ඛණ්ඩය සෙන්ටිමීටර 5යි දැන් මට මුලින්ම ෆොටෝ එකක් ෆොටෝ සෙවුවනේදල ඒ තුන් දෙනාගෙන මෙතනින් හරියටම රේඛාව ඉවරයි මෙතනින් හරියටම ඉවරයි ඒක මේ දෙපැත්තම අකලා දාලා ඒක කොහොම අකලා දාලා එහෙම නැත්නම් අඩිපෝදුව දිහා හරියටම කොහක් ඇඳලා එහෙම බෑ මං කිව්වනේ දැන් දැක්කනේ දෙපැත්තට මේ අඩිපෝදුව වල අවුලක් නෑ ඊට පස්සේ කවකටද මේක තාම පහ තියෙන්නේ කවකට දුරේ වෙනස අඩුදේ 9 සෙන්ටිමීටර පහ තියෙන්නේ මේ ලක්ෂ්‍ය මත කවකට දුර දිලා මෙන්න මෙලින් ඡාපයක් යනවා අනිත් ලක්ෂ්‍ය මත කවකට දුර දිලා යව කැටෙන මේ ඡාපයක් යනවා එක්කෙනෙක්ගෙන් දැක්ක ඡාපය මෙන්න මේක ඡාපය මෙහෙම මෙහෙම හඳපොඩු දෙකක් වගේ තියෙනවා නේද එක්කෙනෙක් ගහන්න දිනවන ඡාප දෙක නේ ඊට පස්සේ මේ කැටෙන තැන මේ ඡේදනය වෙන තැන මෙතනත් එක්ක යආකාර මෙන්න මේ ලක්ෂ්‍යයත් එක්ක යාවෙනවා මේ හරියට මෙන්න මෙතනත් එක සමහරු මෙතෙන්ට යාවෙනවා මෙතෙන්ට යාගලලා හරියන්නේ නැහැ මෙතෙන්ට යාවෙනවා ඊට පස්සේ මේ පැත්තෙත් ඒ වගේ මෙතෙන්ට යාවෙනවා නේ මෙතන ඊට පස්සේ මෙයා නම් කළා උදේ ABC ABC පච්චා පාදයක දිග සෙන්ටිමීටර 4.5ක් වූ සමපාද ත්‍රිකෝණය අඳින්න කිව්වොත් කවකටුවට ගන්න ඕනේ සෙන්ටිමීටර 4.5 ඉච්චරයි මතක තියාගන්න හරි ලේසිනේ හරි ඒකත් හරි ලියන්න සවිදි ෂඩාශ්‍රය නිර්මාණය කිරීම සවිදි ෂඩාශ්‍රය නිර්මාණය කිරීම සවිදි ෂඩාශ්‍රය නිර්මාණය කිරීම සතුනිය එවලා තියෙන බලමු ආවේදී නමුත් අර රූපෙම දෙපැත්තට දැන් දික් කළාම දැන් හරි නේද කියලා නේ. චතුනි හරි හරි. චතුනි උඹේ හරි. හරි. මොකදේ? සවිදි ෂඩාශ්‍රය. සවිදි ෂඩාශ්‍රය නිර්මාණය කරන ආකාර දෙකක් තියෙනවා මොකද? සවිදි ෂඩාශ්‍රය නිර්මාණය කරන ආකාර දෙකක් එකක් තමයි වෘත්තයක් ඇසුරින් අනිත් එක තමයි සමපාද ත්‍රිකෝණය ඇසුරින් ඔය ක්‍රම දෙකටම පුළුවන් ඔය ක්‍රම දෙකටම පුළුවන් වෘත්තයක් මගිනුත් පුළුවන් සවිදි ෂඩාශ්‍රය අඳින්න පුතේ සමපාද ත්‍රිකෝණයක් මගිනුත් පුළුවන් මේ වෘත්තය මගින් අඳින වැඩේ හරි ලේසි හරි දැන් මුලින්ම වෘත්තයක් මගින් සවිදි ෂඩාශ්‍රය නිර්මාණය කිරීම වෘත්තයක් මගින් නැත්නම් වෘත්තය ඇසුරින් සවිදි ෂඩාශ්‍රය නිර්මාණය කිරීම
පාදයක් සෙන්ටිමීටර් 3.5 සමිති ශනාශ්‍රය නිර්මාණය කරනවා. පාදයක් සෙන්ටිමීටර 3.5 වූ සමිති ශනාශ්‍රය නිර්මාණය කරමු. ඔබ තමයි අපේ ක්‍රියාකාරකම්. හරි. ඔතන හරි ලේසියි මේක. මෙන්න මෙහෙම. දැන් වෘත්තය ඇසුරින් යඳින්නේ මේ මුලින්. වෘත්තය ඇසුරින්. මෙච්චරයි. කවකටුවට ගන්නවා සෙන්ටිමීටර 3.5. මේ අතර පරතරයේ සෙන්ටිමීටර 3.5. අඩි ගොඩුවේ තියලා ගත්තේ. අරගෙන අඳිනවා මුලින්ම පුතේ වෘත්තය. පොඩ්ඩක් එහා මෙහා වෙන්නේ බෝඩ් එකේ ඉස්සනවා මේක. වෘත්තයක් නැහැ. මේ බෝඩ් එකේ ඉතන නේද? දැන් ඔයගොල්ලෝ කල්පනා කරයි මෙහෙමද වෘත්ත අඳින්නේ කියලා. මේ දැන් මම වෘත්තයන්නේ මේක මෙහින් අල්ලගෙන අර පාපුන්නේ අර අර ඩ්‍රිල් එකට මොකක්ද දෙක අල්ලගෙන කරපන්නේ අන්නේ වගේ. එහෙම අල්ලන්නේ නැහැ. හොඳේ ඔයගොල්ලෝ කවකටද මෙන්න මෙතනින් විතරයි අල්ලන්නේ. මෙතනින් අල්ලලා තමයි වෘත්තය අඳින්න ඕනේ මෙන්න මොදේ මේ මේකෙදි බෝඩ් එක පුරාම ඉස්සනවනේ ඒකයි මම එහෙම ඇඳුවේ මුලින්ම මේ වගේ වෘත්තයක් ඇඳගත්තා දැන් මේ වෘත්තය අරේ පුතේ සෙන්ටිමීටර 3.5යි මම අඳින්න යන්නේ පාදයක දිග සෙන්ටිමීටර 3.5ක් වූ සවිදි ශනාශ්‍රය නමුත් මම මුලින්ම ඇඳේ අරය සෙන්ටිමීටර 3.5ක් වූ වෘත්තය හරි ඇඳලා මේ වෘත්තය මත ඕනම තැනකම ආරක්ෂා කරනවා ඕනම තැනකම මම මෙතන ආරක්ෂා කරනවා ඊට පස්සේ ඒ ලක්ෂ්‍ය මත කවකටුවේ තුඩ තියලා මෙම කවකටුවේ තුඩ තියෙන මේ ලක්ෂ්‍ය තියලා මුතේ මම මෙන්න මේ වගේ චාපයක් අදින වෘත්තයක කැපෙන වෘත්තයක කැපෙන මේ කැපිච්ච තැන ආයි කවකටුවේ තුඩ තියෙනවා තියන ආයි ඉදිරියෙන් ආයි චාපයක් අදින ආයි වෘත්තයක හරි ෂෝට් කරනවා මෙතන ආයි කවකටුවේ තුඩ තියෙන මේ කැපිච්ච තැන මේ ඡේදෙන්න කැපිච්ච තැන තියලා ආයි කවකටකින් මේ වගේ වෘත්තයක කපනවා ආයේ ගැටිච්ච දන මෙහෙම කවකටුවේ තුඩ තියලා ආයෙත් තව තැනකින් මේ වගේ වෘත්තයක් ආයි මේ ගැටිච්ච දන කවකටුවේ තුඩ තියලා මෙහෙම ආයි වෘත්තයක් තව තැනකින් මෙහෙම කපනවා ආයි මෙතන කවකටුවේ තුඩ තිබ්බොත් අර මුලින් ඔයා ගත්ත ලක්ෂණය තමයි ආයි කැපෙන්නේ මෙයාමයි ආයි කැපෙන්නේ දැක්කනේ ඔය විදිහට පුතේ මතක තියාගන්න අපි කිසියම් අරයක් අරගෙන වෘත්තයක් ඇන්දොත් ඒ අරය වගේ කොටස් 6කට මෙහෙම වෘත්තය හරියටම වින් කරන්න පුළුවන් සමාන කොටස් 6කට වෙන් කරන්න පුළුවන්. දැන් පුතේ මෙන්න මේ ඡේදන ලක්ෂ්‍ය දෙකේ ආකරගෙන යනවා. ඡේදන ලක්ෂ්‍ය ආකරන්නේ මතක තියාගන්න. මම හරක්කයි මෙන්න මෙහෙම යාකට මෙන්න මේ දිග. මෙන්න මේ දිග ආකරන්න. හරි එහෙම යාකරන්න එපා හොඳේ. එහෙම කරොත් නම් වැරදි. එහෙම කරන්න යන්න එපා. මේ වෘත්තයේ කැපෙන තැන තියෙන්නේ. මෙන්න මේ ලක්ෂ්‍ය දෙක මෙයා මෙයා මෙතන නේ. හරි ඉක්මන් කරලා අදින් ඔය සවිදි ෂඩාශ්‍රය පාද 6ම සමානයි අදින් අය අදින් දෙන්න මුදේ නෝට් එකේ අඳපු විදිය ඉක්මන් කරා දේශානි නවෝද්‍යා මට එවලා තියෙන කලින් එකේ ෆොටෝ එක ඇඳපු දේශානවෝද්‍යය බලන්න සීලක්ෂේදී ඔයාගේ ඡාප දෙක ඡේදණය වෙනවනේ අන්නේ ඡේදණය වෙන එක ඔයා කීප සැරයක්ම කවකටුවේ පොඩියට නිකන් ලාවට ඡාපේ දරන හැටි නේද බලන්න ඔබ ගැන්දා දිනේ තදගල්ලා වැඩි
Catur nih hari ini, mana catur nih kita bisa yang hari ini lah. Sharing yang lagi namanya kan, mulai. Yang namanya mana? Ini kan kita candle variety. Jadi lihat nanti ini yang warna apa? Maybe. Area sentimeter tunai dasarnya pahakku. Mehdi, area sentimeter tunai dasarnya pahakku. Wortel nirmana kiri ini. Wortel nirmana kiri ini. Ima wurtaya, samana kotas hayakata. Ima wurtaya, mehe mohde punji kelak mata. Hello na honde ema urutaya arayamen samana kotas 6kata ema urutaya arayamen samana kotas 6kata beda savidhi shadashraya nirmanaya kala haka Maurutaya aremin samana kotas hayakata beda savidhi shadashraya nirmanaya kala haka. Hari ne? Hari oka hari lesi den ogolanta kiwoth paadayaka diga centimeter 5k savidhi shadashraya andinna kiyala. Oyala karanna one mokadda? Mulinma centimeter 5k arayak thiyena wurutayak andinna. Ita passe edura wenas karanne nathuwa araya wage samana kotas 6kata centimeter 5 kotas 6kata Urte wengkaran puluhan hari itu makawa kartu yang mengapi kelam lagi. Ikatan kelaksia kelakuan pergeni itu nih, nampu tak sadar wengkaran ya. Hari lesi, hari. Oya urte ya kesurin nih, dengli ya mana? Samapada trikona bawiten savidhi shadashraya nirmana kiri. Samapada trikona bawiten savidhi shadashraya nirmana kiri. Samapada trikona bawiten savidhi shadashraya nirmana kiri. Balamu eka. Abai meka nam mudata hanginnone honde. Meka mudata hanginnone. Meka waradina godak kayata.
ලියන්න උදාහරණයක්. උදාහරණයක් ලියන්න. පාදයක් සෙන්ටිමීටර 4 බැගින් වූ පාදයක් සෙන්ටිමීටර 4 බැගින් වූ සවිධි ෂඩාශ්‍රය අඳිමු. පාදයක් සෙන්ටිමීටර 4 බැගින් වූ සවිධි ෂඩාශ්‍රය අඳිමු. නැත්තම් නිර්මාණය කරමු. පාදයක් සෙන්ටිමීටර 4 බැගින් වූ සවිධි ෂඩාශ්‍රය නිර්මාණය කරමු. ඔන්න අපි මේ අඳින්න ත්‍රිකෝණය ඇසුරින් හොඳේ දැන් මේකත් ඕන නම් ඔයගලට පුළුවන් වෘත්තයකින් අඳින්න හරි ලේසි වෘත්තයක් යන්ද අරය සෙන්ටිමීටර 4ක් වෙච්ච ඒ අරයට සමාන දුරක් ඒ කියන්නේ සෙන්ටිමීටර 4ම කවකටුවේ තියාගෙන වෘත්තයේ මත ලක්ෂයක් ලකුණු කරා ඕනම තැනක උදේම කොහෙන්නේ ගානට වඩා කොටස් 6කට බෙදන්න පුළුවන් වෘත්තය ගානට කොටස් 6කට බෙදෙන්නේ හරි අපි දැන් මෙන්න මෙහෙම කරන්නේ ත්‍රිකෝණ ඇසුරින් අඳින්න යන්නේ මුලින්ම මොකක්ද කරන්නේ සමපාද ත්‍රිකෝණයක් අදිනවා පාදයක් සෙන්ටිමීටර 4ක් උඩ. මෙන්න මෙහෙම අදිනවා. උඩට බලන්න. රේඛාවක් අදිනවා. එයා මත සෙන්ටිමීටර 4ක් දිග රේඛා ඛණ්ඩයක් ලකුණු කරනවා මෙන්න. කවකටුවට සෙන්ටිමීටර 4යි ගන්න. දැන් 4ක් අරගෙන මේ පැත්තේ කවකටුවට දෙලා මෙහෙම ඡාපයයි. මේ පැත්තේ දෙලා මෙහෙම ඡාපයයි යන්න නම් මේ දෙන්න අතර සෙන්ටිමීටර 4යි තියෙන්නේ. නේද ලීනේ? ඒක දැන් දන්නවනේ කීප සැරයක් නැන්දානේ. ඊට පස්සේ මෙතන කවකටුවේ තුල තියලා මෙන්න උඩින් ඡාපයයි මෙතන තියලා යාව කැපෙන ඡාපයයි යනதோ මේ ඇඳෙන්නේ පුතේ සමපාද ත්‍රිකෝණය. දැන් වාදන්න මේ ඇඳලා තියෙන සමපාද ත්‍රිකෝණය. මේ සමපාදයක් හතර ගානේ තියෙනවා. මේ සමපාද ත්‍රිකෝණය. දැන් ඊළඟට මොකක්ද දන්නවද කරන්නේ? මෙයාගේ මෙන්න මේ පාදයේ මතත් අඳිනව සමපාද ත්‍රිකෝණයක් මේ පාදයේ මතත් අඳිනව සමපාද ත්‍රිකෝණයක් බලන්න අඳින විදිය කවකටුවේ තාම තියෙන සෙන්ටිමීටර 4 එක වෙනස් කරන්න එපා හොඳේ මේ 4ම තමයි තාම තියෙන්නේ 4මයි හොඳේ මේ පාදෙත් මේ දිගම තමයි තාම තියෙන්නේ මේ පාදයේ මත කොහොමද බලන්න සමපාද ත්‍රිකෝණයක් අඳින්නේ පාදයක් සෙන්ටිමීටර 4ක් වෙච්ච මෙන්න මේ මෙතන කවකටුවේ තුල තියලා මෙහෙම ඡාපයක් ගන්න මෙතන තියලා මෙතන තියලා මෙහෙම ඡාපයක් ගන්න යාවක් ඇති. දැන් මෙතනයි මෙතනයි යාගම මෙතනයි මෙතනයි යාගම. බලන්න තවත් සමපාද ත්‍රිකෝණයක් නේද කියලා ඇඳෙන්න යාමක. මේ පාදය මත ඇඳෙනවා තවත් සමපාද ත්‍රිකෝණයක්. මෙහෙම. මුලින් ඇඳ මේ ත්‍රිකෝණය එයාගේ මේ පාදය මත මේ ත්‍රිකෝණය ඇඳ. දැන් මේ ත්‍රිකෝණේ මේ පාදයේ මතත් අඳිනවා සමපාද ත්‍රිකෝණයක්. ඒක මොකද? මෙතන කවකටුවේ තුල තියලා පොතේ මෙහිම ඡාපයක් අඳිනවා. මෙතන තියලා යා පකනවා මෙහි. මෙතනයි මෙතනයි කවකටුවේ තුල තියලා තමයි මේ කියන්නේ. එතකොට මොකෝ මේ මුදේ? ඔව් මෙන්න මෙහිම. දැන් මෙතනයි මෙතනයි යා කරනවා මේ විදිහට. රස මෙතනයි මෙතනයි යා. ගන්න භාගයක් හරි. ඊට පස්සේ මේ ත්‍රිකෝණ දෙක දිනවනේ. මේ පාදයේ මත අදිනව තව සමපාද ත්‍රිකෝණයක් මේ පාදයේ මතත් අදිනව තව සමපාද ත්‍රිකෝණයක් ඒකෙත් පාදයක් සෙන්ටිමීටර 4ක් වෙන අදින්න ඕනේ කියන්නේ මෙතන කවකටුවේ තුල තියලා මේ ඡාපයක් ගන්නා මෙතන කවකටුවේ තුල තියලා මේ ඡාපයක් ගන්න දැන් මේ දෙන්න යා කරොත් මේ සමපාද ත්‍රිකෝණයක් ගන්න මෙයා මතත් අදිනව එකක් ඒ කොහොමද මෙතන කවකටුවේ තුල තියලා මේ එකක් ගන්නා මෙතන කවකටුවේ තුල තියලා මේ එකක් හරි දැන් බලන්න මම හරි ගමුද මෙයලා යා කරනවා මේ විදිහට. දෙමෙ දෙන්නා ත්‍යා කරනවා මෙහෙම. ඇදිරිනේ. ඊට පස්සේ මේ දෙන්නා යා කරනවා පුතේ මේ විදිහට. මෙතන ත්‍යා කරනවා මේ විදිහට. හරිනේ? දැන් උඩ මේ දෙන්නා නිකම්ම මෙහෙම යා කරලා දාන්න. මේ ලක්ෂකෙම මෙයා කරලා. මෙන්න බලන්න මෙයාගේ මේ ෂඩස්රය හැම පාදයක්ම සෙන්ටිමීටර 4 ගානේ නෙමෙයිද කියලා දින්න. අනිවාර්යෙන් හැම පාදයක්ම සෙන්ටිමීටර 4 ගන්න තියෙන එක සවිදි සවිදි ෂඩාශ්‍රය හරි මතකයි නේද බලන්න අඳපු විදිහ මුලින්ම මම යන්නේ සෙන්ටිමීටර 4ක් පාදයක් කියන විදිහට මේ ත්‍රිකෝණය යනවා මතකයි කවකටුවේ සෙන්ටිමීටර 4 වෙනස් කරන්න ගියේ නැහැ මෙතනයි මෙතනයි කවකටුවේ තුල තියලා මේ ඡාප දෙක ඇඳලා මෙහෙම යා කරලා මේ ත්‍රිකෝණය කවකටුවේ දුර වෙනස් කරන්න ගියේ නැහැ මෙතනයි මෙතනයි කවකටුවේ තුල තියලා මෙහෙම මේ ඡාප දෙක ඡේදනය කරන මේ දෙන්න යා කරලා මේ ත්‍රිකෝණය
rasa make ada sampurna. Ini pasti menne me lakshya deka mata kawa kadutula diyala me chapa deka yanawa me tikona gatta. Me lakshya deka mata kawa kadutula diyala me chapa yanawa me tikona gatta. Eka passe nikama hadunna puluwa. Ikman karala adinna balanna. Edala mata puluwan ga ewan ikmanta. Yang nanti mereka mau ya, ikhwan karena, pada mau orang, pada mau cerai dini nanti, mana kati orang ada yang. Shavin dala dina hondai puthe. Shavin ne do. Kwanitta Shavin vitharai dala mate wala tiyenne. Tahu mati orang itu na syarili ni. Oh syarili, syarili ke kawat kartu ni tulen loko ni dia ni. Ni kawat kartu ni pentas tulen, kawat kartu ni tulen ni. Kucah pentas.
hari min anita tikman karanna balanna dan mona mata dennai dan me taama ude dan ogolonna me paadame igena gatta dewal balanna sarala reka khandayak ogolu hita hadiye nikamma sarala rekawak endama wede hari kiyala ne sarala reka khandayak nirmanaya karana widi igena gatta ඊට පස්සේ ඔයගොල්ලෝ කතා කරා පුතේ සමපාද ත්‍රිකෝණය නිර්මාණය කිරීම ගැන අන්තිමට ඔයගොල්ලෝ කතා කරා සවිධි ෂඩාශ්‍රය. මේ සවිධි ෂඩාශ්‍රය කියන එක කෙනා ගත්තොත් පුතේ ක්‍රම දෙකයි. එකක් වෘත්තය ඇසුරින් අනික සමපාද ත්‍රිකෝණ ඇසුරින්. මේ දෙකම අපි කතා කරා. ඉතින් අපිට අටවසරෙත් තියෙනවා පුතේ නිර්මාණ කියලා පාඩම. අටවසර ගිය සතියේ කළා. ඔයගලන්ට ඕන YouTube channel එකට ගිහිල්ලා බලන්න පුළුවන්. හරි ලොකු දෙයක් නේ. අටවසරේ තියෙන්නේ සමපාද ත්‍රිකෝණයයි සම ද්විපාද ත්‍රිකෝණයයි විෂම ත්‍රිකෝණයයි ඔන්න ඔය තුන නිර්මාණය කරන්න තමයි අටවසර ළමයින්ට දෙන්නේ ඇත්තටම පුතේ හරිම ලේසි ඕගොල්ලන්ගේ පාඩම කරන්නත් වෙලා ගියේ නෑ ඕගොල්ලන්ගේ පාඩම කරලා ඉවර කරන්න හරි අද ඔන්න ඕගොල්ලන්ගේ පාඩම ගණන් ඉවර කරා පුතේ අපිට ලබන සතියේ ඝන වස්තු පාඩම තියෙනවා ඒත් එක්කම අපි කෝණ පාඩම කතා කරේ නෑ නේ කෝණ පාඩමේ ප්‍රසන්ටේෂන් දීපයක් තියෙනවා කෝණ මානෙහිමත් ඕන වෙනවා කෝණ පාඩම අපි කතා කරමු ඉක්මනටම ඕනේ චමෝ දුක්මට වල තියෙන කොට එකක් හොඳයි හොඳයි ගොඩක් අය කරලා තියෙන එක අනිත් අයත් පුතේ සම්පූර්ණ කරන්න මම මේක අභ්‍යාස මුදුන් දෙන්නේ මොකද මේක ක්‍රියාකාරකම් පාඩමක් මේක නිර්මාණ පාඩමක් ඔල නිර්මාණ ටික හරියට කරන්න අපිට ඉදිරි පාඩම් වලට මේ නිර්මාණ දිගටම අවශ්‍ය වෙනවා අපි අතර පන්තිය නතර කරමු අපි සම්බන්ධ වෙන්න බැරි වුණා කීප දෙනෙක්ට මම ඒගොල්ලන්ට වීඩියෝ එක බොහෝ විට හෙට මෝ අනික දවස් දෙකකින් ඉන්නක ग्रुप यूट्यूब चैनल के दान अरे संबंध आई गेट दिन बलान बुड़वा अरे इन्हें शुभरात्रि आई बोन